කොහොමද? ඉතින් ඔන්න මම අද ආවා hand bags shop කරන්න. මං දෙහිවලින් යනකොට දවස් දෙක තුනක්ම මෙතන shop එක බලාගෙන ගියා. මේ ඇවිල්ලා madam කියන hand bag shop එක. ඉතින් ඔයගොල්ලෝ location එක බලනවා නම් මේක තියෙන්නේ හරියටම දෙහිවල hill street එකේ health guard කියන pharmacy එකට එහා පැත්තේ තමයි මේ shop එක තියෙන්නේ. ඉතින් මෙතන ලස්සන hand bags ගොඩක් තියෙනවා. අපි එහෙනම් බලමු මෙතන මොනවද තියෙන්නේ කියලා. David Jones කියන බ්‍රෑන්ඩ් එකේ තියෙන බෑග්ස් උත් තියෙනවා. ඉතින් ගොඩක් ලොකු කලෙක්ෂන් එකක් මෙතන තියෙනවා. මම ගොඩාක් ආස වුණා මෙන්න මේ වගේ shoulder bags ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. ඒ වගේම හරිම unique designs වලට තමයි තියෙන්නේ. especially මේ බෑග් එකට මම ගොඩාක් ආස කරා. ඒ විතරක්ම නෙවෙයි තව මෙතන ගොඩාක් colors වලින් hand bags, ඒ වගේම ගොඩාක් patterns වලින් hand bags මේ හැම දෙයක්ම ඔයගොල්ලන්ට මෙතනින් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔෆිස් යනකොට ඔෆිස් එකට ගෙනියන්න ඕන බෑග් එකක් වගේම trip එකක් යනකොට ගෙනියන්න ඕන bags ඒ විතරක් නෙවෙයි luggage පවා මේ hand bag shop එකේ තියෙනවා. සමහර bags වලට චූටි cross body bags වගේ පොඩි bags එනවා. සමහර ඒවලට ලස්සන wallets එනවා. මේ වගේ buy one get one free වගේ දේවලුත් මෙතන තියෙනවා. ඉතින් මේ වගේ හරිම ලස්සන unique හරිම stylish designs තියෙනවා. ඉතින් ඔයත් මම වගේ hand bags වල ගොඩක් ආස කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ shop එකට ඔයා ගොඩාක් ආස වේවි. ඉතින් ඔන්න මම ගොඩාක් hand bags shop කරා මෙතනින්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මම shopping ගියාම සාමාන්‍යයෙන් ගොඩක් shopping කරන කෙනෙක් කියලා. ඉතින් ඇත්තට මෙතනට ආවම හිතා ගන්න බෑ මොකද්ද ගන්න කියලා. මොකද එච්චරට ලොකු variety එකක් තියෙනවා. ඒ වගේම හරිම unique designs තමයි තියෙන. අර හැමතැනම තියෙන common designs නෙමෙයි ටිකක් තියෙන uncommon designs. මම ගත්ත bags ඔයගොල්ලෝට පෙන්වුවම ඔයගොල්ලෝට තේරෙයි මොකද්ද මම මේ කියන්නේ කියලා. so පළවෙනියෙන්ම මම ගත්ත චුට්ටක් පොඩි බෑග් එකක්. මේ දවස්වල තියෙන ටිකක් මෙන්න මේ වගේ shoulder bags වලට ලොකු trend එකක් තියෙනවානේ. ඉතින් specially අර wash denim color එකේ බෑග් එකක් තමයි මේක. ඉතින් මේකේ මෙන්න මෙතනින් අපිට strap එක adjust කරන්න පුළුවන් අපිට කැමති විදියට. ඒ වගේම මේකේ front එකේ තියෙන detailing ටික බැලුවොත් ඔයගොල්ලන්ට පේනවා. ඉතින් buckle detailing එකක් තියෙනවා. ඒ වගේම හරිම ලස්සන silver color studs වගේ තියෙනවා. ඉතින් මේකේ ඇතුළ බැලුවොත් මේකේ ඇතුලේ ගොඩක් හොඳ spacious බඩු දාන්න පුළුවන්. හොඳට ඉතින් හරිම ලස්සනට style කරන්න පුළුවන්. ගොඩක් මේ දවස්වල high trend එකේ තියෙන hand bag style එකක් තමයි මේක. ඉතින් මේක ඔයගොල්ලන්ට ගන්න පුළුවන් මෙතනට આવොත්. මේකේ price එකත් මම කියන්නම්. මේක උනේ 6890ක් වගේ මුදලක් තමයි මේ බෑග් එක මට උනේ.
ඊළඟට මගේ second purchase එක උනේ මෙන්න මේ බෑග් එක. මේක ඇත්තටම කාලයක් තිස්සේ බල හිටපු බෑග් එකක්. මේක අර ડોක්ටර් ස්ටයිල් එකේ තියෙන බෑග් එකක්. ඉතින් මේකත් හරිම යුනික් කලර් එකක් තියෙන්නේ. හරි ලස්සන අර camel brown වගේ කලර් එකක් තියෙන්නේ. ඒ වගේම මේකේ detailings ගැන කිව්වොත් එහෙම මේකේ straps front strap එකේ තියෙනවා මේ වගේ satin material එකක් wrap කරලා තියෙනවා. ඒ වගේම මේකේ box shape එකට තමයි මේ handbag එක තියෙන්නේ. ඒ වගේම මේකේ metal detailing එකක් තියෙනවා. මේක open කරන්න තියෙන තැන හරිම ලස්සනයි. හරිම unique design එකක්. plus මේක ඇතුලේ බඩු ගොඩාක් දාන්න පුළුවන්. ගොඩාක් හොඳට ඉඩ තියෙනවා. ඒ වගේම මේකෙත් ඔයගලන්ට shoulder strap එකක් තියෙනවා extra. ඉතින් ඔයගලන්ට ඒක use කරන්න පුළුවන්. ඇත්තටම ගොඩාක් හොඳ spacious bag එකක්. ඉතින් මේකේ පිටිපස්සෙත් තියෙනවා වෙනම pocket එකක් ඔයගලන්ට බඩු දාන්න කරන්න. ඉතින් මේකේ price එක මට උනේ කීයද? 11790ක් වගේ මුදලක් තමයි මේක වෙන්නේ. ඉතින් මෙතන ඇත්තටම එක එක prices වලට තියෙනවා. ඉතින් ඔයගොල්ලෝගේ අතේ තියෙන ගානට උනත් මෙතන ඇත්තටම ආවොත් bag එකක් තෝරගන්න පුළුවන්. ඉතින් unique design එකක් හොයනවා නම් ඔන්න ඒකත් ඔයගොල්ලන්ට මෙතනට ආවොතින් ගන්න පුළුවන්. final bag එක මගේ personally favorite bag එක තමයි මේක. මෙන්න මේ bag එක. ඉතින් මට මේක ආස වුණේ මේකේ කලර් එකට ලස්සන ග්‍රේ කලර් එකක් තියෙනවා. ඒ වගේම අර ස්නේක් print එකක් වගේ ඩීටේලින් එකක් සයිඩ් එකේ තියෙන හොඳ ස්පේෂියස් බෑග් එකක්. ඔෆිස් යන කෙනෙක්ට උනත් මේක ගෙනියන්න පුළුවන්. මේකේ කලර්ස් ගොඩක් තිබ්බා. හරිම ලස්සනයි. ඒ වගේම මේකේ ඇතුළ බැලුවොත් එහෙම wallet එකකුත් මේකට හම්බ වෙනවා. හොත් ටිකක් ඔයගොල්ලන්ට හොඳට යූස් කරන්න පුළුවන් wallet එකක්, cards ඔක්කොම දාන්න පුළුවන් හොඳ wallet එකක් ඔයගොල්ලන්ට හම්බ වෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට මේකේ dust bag එකකුත් හම්බ වෙනවා. දුවිලි වදින්න නැතුව ගෙදර තියාගන්න ඕන නම් dust bag එකකුත් මේකේ තියෙනවා. ඒ වගේම මෙන්න මේ වගේ metal වලින් එන shoulder strap එකක් තියෙනවා. so හරිම ලස්සනයි මේකේ detailing එක. මේ තියෙන මේක ඇතුලේ ගොඩාක් ඉඩ තියෙනවා. ඉතින් මේකේ ඔයගොල්ලන්ට ඇත්තටම අර buy one get one free වගේ wallet එකකුත් හම්බ වෙනවා. මම කලින් කිව්වා වගේ. so මේක රුපියල් 13490ක් තමයි මේ bag එක මට උනේ. ඉතින් හරිම ලස්සනයි. ඒ වගේම මේ බෑග් එක ඇවිල්ලා branded බෑග් එකක්. මේක ඇවිල්ලා ඩුබායි වල famous ව තියෙන Chris Bella කියන brand එකේ තියෙන බෑග් එකක්. ඒ විතරක්ම නෙමෙයි මෙතන David Jones එකේ bags උත් මෙතනින් ඔයගොල්ලන්ට purchase කරන්න පුළුවන්. ලොකු collection එකක් තියෙනවා. ඉතින් දෙහිවලාවට ප්‍රදේශේ නම් ඔයා ඉන්නේ ඔයාට පුළුවන් මේ Hill Street එකේ තියෙන Madam කියන handbag store එකට එන්න. එහෙමත් නැත්නම් එයාලගේ Instagram page එකක් තියෙනවා, Facebook page එකක් තියෙනවා, website එකක් තියෙනවා. මේ ඕනම එකක් හරහා මේ දේවල් ඔයාලට shop කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද shopping vlog එක ඔයා ආසාවෙන් බලන්න නැති කියලා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. Bye.